Welcome back to the ᴚᴘ official YouTube channel. ඉතින් ගොඩ දෙනෙක් හොයන දෙයක් තමයි මේ iOS font use කරලා Android phone එකෙන් post හදාගන්නේ කොහොමද කියලා. මම මේ ගැන කලින් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මං ගෙනාවේ නෑ emoji iOS විදියට හදාගන්නේ කොහොමද කියලා. ගොඩක් මේක TikTok කරන කට්ටිය තමයි හොයන්නේ. ඉතින් මං අද වීඩියෝ එක අරගෙන ආවේ මේ iOS font සහ iOS emoji දෙකම use කරලා කොහොමද පෝස්ට් එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර අනිවාර්යෙන් සම්පූර්ණ බලන්න. මොකද මේකේ පාස්වර්ඩ් එකක් දාලා තියෙනවා අකුරු 3ක. හරිද? වීඩියෝ එකේ මේ ෆෝන් එක තියෙන පැත්තට අනිත් පැත්තේ කියන්නේ ඔයාලට පේනවා හිස් පසුබිමක් වගේ එකක් තියෙනවා. අන්න ඒකේ තමයි දාලා තියෙන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම Play Store එකට ගිහිල්ලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේකේ link එකත් මම description එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා හරි දාලා තියන්නම්. ඔයාලට ඉතින් අරගන්න පුළුවන්. ඉතින් අර කිව්වා වගේ මේ හිස්තැනේ තමයි පාස්වර්ඩ් එක පෙන්වන්නේ අකුරු 3ක පාස්වර්ඩ් එක. වීඩියෝ එක ස්කිප් නොකර අනිවාර්යයෙන්ම බලන්න. හරි. දැන් මම මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඒ වගේම මතක් කරන්න ඕනේ අර කිව්ව ෆොන්ට් ෆයිල් දෙකේ. ඒ දෙකේ link එකක් description එකේ දාලා තියෙනවා. ඒකත් ඔයාලා download කරගන්න ඕන. download කරගෙන මේ ඇප්ලිකේෂන් එකෙන් ගිහිල්ලා ඒ ෆයිල් එක ඔයාලා හොයාගෙන මේ විදිහට යන්න ඕන ෆයිල් ලොකේෂන් එකට. මම මේ විදිහට ලොකේෂන් එකට ගිහිල්ලා ඒක උඩ ටච් එකක් දීලා එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. ඊට පස්සේ එතන එක්ස්ට්‍රැක්ට් here කියලා දුන්නාම මෙතන පාස්වර්ඩ් එකක් තමයි ඔයාලට ගහන්න එන්නේ. මම අර කලින් කිව්ව පාස්වර්ඩ් එක මෙතනට ගහන්න ඕන. ඉතින් මම මේකේ මගේ ෆයිල් දෙක තියෙන හින්දා මම මේක ආයෙ මේව කරන්න යන්නේ නැහැ. මම මෙහෙම මේකෙන් බෑක් වෙනවා. හරිද? ඊගාවට Pixellab ඇප්ලිකේෂන් එකට ඔයාලා යන්න ඕනේ. Pixellab ඇප්ලිකේෂන් එක මේ විදිහට ඕපන් කරගන්න Apple font එක ටෙස්ට් කරමු කියලා මම මේ ටෙක්ස්ට් ගහන තැන මේ විදිහට ගහගෙන මේක ඕකේ කරගන්නම්. emoji මම delete කරගන්නම්. මේ අකුර මෙතන රිදිලා තියෙනවා. අකුර හදනවා. හරි. ඕකේ. ඊට පස්සේ මේ emoji මම දැන්ට අයින් කරගන්නම්. මම කලින් හදපු post එක emoji එක. ඊට පස්සේ ඔයාලා font වලට යන්න ඕන. font වල my fonts වලට යන්න. ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මේ file location එක පෙන්වන්නේ නැහැ. කියන්නේ font ටික මෙතන පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාලා මෙන්න මේකට ගිහිල්ලා ඔයාලගේ ෆයිල් ලොකේෂන් එකට යන්න ඕන. ඒ කියන්නේ අර ෆොන්ට් තියෙන තැනට යන්න ඕන. එක්ස්ට්‍රැක්ට් කරගත්ත තැන මම මේ විදිහට දැන් ගිහිල්ලා ඇඩ් කියන එක උඩ ටච් එකක් දෙනවා. මේ තියෙන ෆොන්ට් දෙක මේ විදිහට මම මේකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ උඩම තියෙනවා සිංහල කියලා. අන්න ඒ ෆොන්ට් මේක උඩ ටච් කරාම මේ විදිහට ෆොන්ට් එක වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක ටිකක් බෝල්ඩ් කරගන්න ඕන. ඒකට මේ ස්ටයිල් කියන එකට ගිහිල්ලා මේ විදිහට මේ අකුරු ටික බෝල්ඩ් කරගමු. හරි. ඊට පස්සේ ඒ ටික හරි. ඊගාවට දැන් අපි කතා කරමු මේ emoji scene එක ගැන. ඉතින් Apple font එක හරි දැන් තියෙන්නේ emoji ගැන කතා කරන්න. දැන් මේ විදිහට මම මෙතනට මට ඕන විදිහේ emoji ටිකක් දාගෙන ඔයාලට පෙන්නන්න. ඊට පස්සේ මේක මම ඕකේ කරගන්නවා. දැන් මේ තියෙන්නේ මගේ normal phone එකේ emoji. දැන් අපි ආයෙත් යන්න ඕන ෆොන්ට් වලට. ඊගාවට මන් දීපු දෙවෙනි ෆොන්ට් ෆයිල් එක. අන්න ඒකට my phone කියන එකට ගිහින් මේ ᴚᴘ v14 කියන ෆයිල් එක උඩ ටච් කරගන්න. ෆොන්ට් ෆයිල් එක උඩ ටච් කරාම මෙන්න මේ විදිහට ෆොන්ට් එක වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ Apple font එක සහ Apple emoji භාවිතා කරලා Android phone එක post එකක් නිර්මාණය කරගන්න විදිය මම අද ඔයාලට කියලා දුන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්නද කියලා. මතක ඇතුව මගේ TikTok channel එකත් follow කරන්න. ඒ වගේම මගේ YouTube channel එකත් subscribe කරලා bell icon එකත් click කරන්න. මේ වීඩියෝ එකට like එකක් comment එකක් දාලා පොඩි support එකක් දෙන්න. එතකොට තමයි අපේ වීඩියෝ එක තව කෙනෙක්ට suggest වෙන්නේ. ඉතින් ඔයාලට සුබ දවසක් කියලා මම මේ වීඩියෝ එක ඉවර කරනවා.